හායි යාළුවනේ කොහොමද ඉතින් අද සාදර පිළිගන්න මගේ channel එකට. ඉතින් අද බලමු ඇත්තටම කොහොමද YouTube channel එක phone එකෙන් maintain කරන්න කියලා. අපි දැන් වැඩි කතා කරනකොට කෙලින්ම Play Store එකට Play Store එකට යන්න ගිහිල්ලා ගහන්න මේකේ YouTube Studio. මගේ තියෙනවා මේකේ YouTube Studio කියලා ඔයාලා ගහන්න මෙහෙම ඉතින් වැටෙනවා. ඊට මේ එකක් එනවා. ඔයාලා මේ මෙතනින් මම මේක ඩවුන්ලෝඩ් කරන්න තියෙන ඉඳලා මගේ ඕපන් කරගෙන මම ඕපන් දෙන්න ඔයාලා ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඕපන් දුන්නාට පස්සේ මෙතන ඔයාලා වැටෙනවා පළවෙනිම මේ වගේ ඉස්සරහට ඉදිරියට ඩෑෂ්බෝඩ් එකට. එතන මේ යට තියෙනවා ඔයාලට යන්න පුළුවන් ඔප්ෂන් ටික ගැන. එතන මුලින් ඉඳන් බලමු මේ කොහොමද වැඩ කරන්නේ කියලා. එතන ඔයාලා මේ ඉස්සරම බහද්දි උඩින් පේනවා මෙතන අයිනේ ඔයාලගේ channel එකේ logo එක. ඔයාලා එකට ගියාම මෙතනින් ඔයාලට ඕන දෙයක් මාරු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් ගියාම මෙතන settings වල තියෙනවා. ඔයාලා මෙතනින් ඕනනම් dark theme එක දාන්න පුළුවන්, light theme එක දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් notification වෙන් කරගන්න පුළුවන්. මෙතන comment notification දාන්න පුළුවන්. ඊට currency එක change කරගන්න පුළුවන් ඔයාලා මෙතනින් මේ විදිහට. ඊට පස්සේ back ගිහලා මෙතන ඔයාලා ඉන්න මෙතෙන්ද ආවට පස්සේ මෙතන view mode දුන්නාම ඔයාලට ඔයාලගේ content එනවා. මෙතන ඔයාලා පේනවා යටින් මාරුණා. මෙතන content කියන option එකට යනවා. ඔයාලා ඉතින් මෙතන content වල ආවට පස්සේ ඔයාලට මෙතන ඔයාලා පුළුවන් මෙතන කැමති වීඩියෝ එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඉවරලා ඔයාලට පුළුවන් මෙතනින් ඒ වීඩියෝ එකට යන්න තනි වීඩියෝ එකේ තියෙන ඇනලිටික්ස් කොහොමද ඒ සියල්ල බලා ගන්න පුළුවන්. මෙතන මේ තියෙනවා වගේ ඒ වීඩියෝ එකට අදාළව තියෙන ඇනලිටික්ස් ටික රීච් කොච්චරද ඉම්ප්‍රෙෂන්ස් කියලා කියන්නේ අර කොච්චර කී දෙනෙක් ෆෝන් වල මේක ලෝඩ් වෙලා තියෙනවද. එහෙම එතකොට engagement watch time hours මේකට කොච්චර ගෑවිලා තියෙනවද, audience එක කොච්චර හැදිලා තියෙනවද. ඉතින් ඒක තමයි මේකේ තනි වීඩියෝ එකේ වැටෙන්නේ. ඊට පස්සේ මේකේ තියෙනවා ඔයාලට මෙන්න මෙතන ඔයාලට පේනවා මෙන්න මෙතන උඩ පැන්සල් එක ලකුණක් තියෙනවා. ඔයාලා ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලා මෙතන තියෙනවා මෙන්න මේ වීඩියෝ එකට අදාළ දේවල් වෙනස් කරන්න පුළුවන්. මෙතන ඔයාලට ටයිටල් එක දාන්න පුළුවන්. description එක වෙනස් කරගන්න පුළුවන් අතුලට ගිහිල්ලා. ඊට පස්සේ මෙතනින් public ද එතන public දීලා තියෙන කොහොමද channel එකේ public දෙන්නේ. private දුන්නොත් ප්‍රශ්නයක් නෑ monetization වල. ඉතින් මෙතන audience එක තියෙනවා මේ kids ලාටද නැද්ද කියන එක. ඊට පස්සේ ඔයාලා මෙතනින් පුළුවන් playlist එකට add කරගන්න මේක කැමති. ඉතින් මෙතන යට තියෙනවා මෙතන මේ more option කියන එකේ tags category කියන එක. ඒක ඔයාලට යන්න මෙතන ඔයාලට පුළුවන් ඕන විදිහට tags add කරගන්න මේ වීඩියෝ එකට. නම සාමාන්‍ය මේකට දෙන්න e-money එතකොට එහෙම ඒක දාලා කමාව දාපුවම කෙලින්ම එනවා කියන ඔයාලට ඕන tag එක ගහලා කමාව දාපුවම මෙතන වෙනම tag එක වෙන් වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ YouTube තංගම tips LK කියලා ගන්න. tips LK අපම ඔයාලට tags ගහ ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලගේ කැටගරි එක. ඒ කියන්නේ ඔයාලගේ channel එක මොන කැටගරි එකේද, comedy ද නැත්නම් science and tech ද, peoples and blogs ද, audio vehicles ද, comedy ද කියන එක තෝරගන්න. ඉතින් මගේ එකේ තියෙන්නේ science and technology නිසා මම ඒක තෝරලා තියෙනවා. ඊට පස්සේ අතර ඒ කැටගරි එක ඔයාලා දාලා තිබ්බට ඒක ඇවිල්ලා මම කියන්නේ channel YouTube එකෙන් ඇවිල්ලා check කරලා බලලා තමයි ඔයාලා දෙන්නේ. කමන්නේ ඔයාලගේ කැටගරි එක දාලා තියන්න. ඉතින් මෙතනින් comments වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ all comments නැත්නම් disable කරන්න පුළුවන් comments මෙතන. ඊට පස්සේ මෙතන ඔයාලට YouTube license දෙන්න පුළුවන්. ඒක standard ද නැත්නම් creative commons ද කැමති විදිහකට. ඊට පස්සේ ඔය විදිහට තමයි මේක තියෙන්නේ. channel එකේ කොහොමද වීඩියෝ එකක edit කරන්න කියලා. ඊට පස්සේ මෙතන මෙතන ඔයාලට අපව මේකේ පේනවා මෙන්න මෙතන තව තියෙන පැන්සල් ලකුණක්. ඒකටත් යන්න. ඉතින් මෙතන ගිහම ඔයාලට පුළුවන් මේකේ thumbnail එක මෙතන change thumbnail කියන එකෙන් thumbnail එක වෙනස් කරගන්න කැමති විදිහට. එහෙම තමන් කැමති විදිහට thumbnail එක වෙනස් කරලා මෙතන done කියන එක දෙන්න. done කියලා මෙතන save කියන එක දෙන්න. ඒකට ඒක save වෙනවා. එතන හිම තමයි ඒක වෙන්නේ. තියෙන
වීඩියෝස් ටික පෙන්නනවා. එතකොට මෙතන ෂෝට්ස් තියෙනවා නම් ඒක පෙන්නනවා. ඊට පස්සේ ලයිව් කරපුවා ප්ලේලිස්ට් මේ සෙට් එකක් පෙන්නනවා කන්ටෙන්ට් හරහා. ඊට පස්සේ අපි යන් ඇනලිටික්ස් වලට. ඇනලිටික්ස් වලට ගිහම ඔයාලට පෙන්නනවා මෙතන ඔයාලගේ කොච්චර views තියෙනවද, grow up වෙලා තියෙන්නේ කොහොමද, එතකොට කොච්චර කාලයක් තුලද ඒක grow up වෙලා තියෙන්නේ, ඒ ටික පෙන්නනවා. එතකොට මෙතන තියෙනවා channel එකේ වැඩිම views ආපු දේවල්. එතකොට ඒ දේවල් ටික පෙන්නනවා. එතකොට මෙතන last 48 hours වල තියෙන grow up එක පෙන්නනවා. මෙතන තියෙනවා මේ 48 hours වල කොච්චර views ඇවිල්ලා තියෙනවද එහෙම කියලා. එතකොට මෙතන තියෙනවා views මෙන්න මෙතන 191ක් කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා watch time hours. එතන මගේ 3.3 ඇවිල්ලා තියෙනවා channel එකට watch time hours. එතන මෙතන ඔක්කොම බලා ගන්න පුළුවන් වලට. ඊට පස්සේ මෙතන තියෙනවා subscribers කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා. අලුතෙන් 33 ඇඩ් වෙලා තියෙනවා. එතකොට එහෙම තමයි එතන මේක පෙන්වන්නේ. ඊට පස්සේ ඊළඟට කමෙන්ට්ස් වලට මෙතන කමෙන්ට්ස් වල තියෙනවා අපිට මෙතන ඕන ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් ඇඩ්ජස්ට් කරගත්තාම අපිට කමෙන්ට්ස් අපේ එකට ආපු කමෙන්ට්ස් පෙන්නනවා. ඊට මෙතන ඔයාලා ඇඩ්ජස්ට්මන්ට් වල ගිහිල්ලා කමෙන්ට්ස් එන විදිහ වලට ඕන විදිහට හදාගන්න පුළුවන්. පබ්ලිෂ් ඕන help for review responded එකන ඔයා රිප්ලයි කරපුවාද නැති ඒවාද කියලා මෙතනින් වෙන්න පුළුවන්. මම මෙතන දානවා රිප්ලයි නොකරපුවා කියලා. ඊට පස්සේ content questions public subscribers ඒතර ඒ විදිහට ඉතින් ඔයාලට කැමති විදිහට ඒක ඇප්ලයි කරගන්න පුළුවන්. ඊට පස්සේ මොනිටයිසේෂන් මේක තමයි මේකේ තියෙන පට්ටම වැදගත් ෆීචර් එක, අලුත් අප්ඩේටින් ආපු ෆීචර් එක. ඒතර grow with YouTube කියලා තියෙනවා. ඉතින් මෙතන තියෙනවා මේ මෙතන පල්ලෙහාටම මෙන්න මෙතන තියෙනවා how to join කියලා. මොනිටයිසේෂන් වල join වෙන්නේ කොහොමද කියලා. ඉතින් subscribers තියෙනවා 34 ඉඳලා 18 කියන්නේ 1000 required කියලා තියෙනවා මෙතන. මෙතන මගේ 37යි. ඒකට අපි මෙතනින් බලා ගන්න පුළුවන් කොච්චර තව sub ඕනද කියලා. ඊට පස්සේ මට තියෙනවා 4000 required public watch hours. මගේ 2 කියලා මෙතනින් වැටෙනවා. අද අපිට මට්ටම ලේසි මේක මේ බලා ගන්න අපේ channel එක maintain කරන්න යනකොට. එතකොට ඊළඟට මෙතන වල පෙන්නනවා මේ no community guideline strikes. channel එක strikes වැඩිලා තියෙනවද කොහොමද කියලා. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලා 2 step verification option එක turn on කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා අපිට මෙතන ඇත්තටම ටික් එකක් දාන්න තියෙනවා. ඒ කියන්නේ නිල් පාට බටන් එකක් එක්ක මම මේක දාගෙන තියෙන්නේ. දාගෙන ඉඳන් තමයි මේ වැටෙන්නේ. අපි මොනිටයිසේෂන් on කරලා තියෙනවා නම් ඒ කියන්නේ මොනිටයිසේෂන් අපිට apply වෙනවා නම් යාලා email එකක් එවනවා මෙන්න මේ ටික එක දාලා තියපුවාම ඔයාලක දාලා තියන්න. ඒතකොට ඒක මාරම වැදගත් වෙයි. ඉතින් මේක තමයි මේ app එකේ මේ app එක ගැන කියන්න තියෙන්නේ. මේක පට්ටම app එකක්. ඉතින් phone එකෙන් maintain කරන්න මාරම ලේසි. ඔයාලා මේක try කරන්න. දන්නවත් try කරනවා නොදන්න දේවල් දැනගත්තා නම් channel එක subscribe කරන්න, share කරන්න, like කරන්න. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඉතින් මගේ channel එකට support එක දෙන්න. එහෙනම් thank you guys. Good luck.